ස්වාමීන් වහන්සේ මේ පොඩ්ඩක් සමා වෙන්න ඕනේ පරක්කු වුණා පොඩ්ඩක්. මේ සභාපතිතුමා යකා ඇවිල්ලා ඉන්නේ. යකා. මට ලේ ඕනේ. මේ ගුරුනාන්සේ මේ මොනවද අර ඉල්ලන්නේ කිව්වේ ඉස්සෙල්ලාම? මං දන්නේ. මට රුපියල් 5000ක් ඕනේ. ගුරුනාන්සේ මේ ආයෙ මොනවද ඉල්ලන්නේ කිව්වේ? මේ මාලයක් නේද? මට මාලයක් ඕනේ. මල්ලි බෙරේ ගහලා ගනින්. ආ ආ මොබියා මොබියා මොදෙයා. ආ ආ මොබියා. ආ ආ ආ කවුද ගුරුනාන්සේ මේ? කැත්ත වැඩ කරන්න එපා ගුරුනාන්සේ. දැන් මට යකා වගේ ඇඳන් එන්න කියලා රුපියල් 2000ක් දීලා දැන් මට කලින් මොකවද මේ ගෙන්නලා තියෙන්නේ? එයාලගෙත් මා මේ උඹට කීයක් දුන්නද? මට නම් රුපියල් 2000ක් දුන්නා යකා වගේ ඇඳන් එනවට. දැන් බලන්නකෝ ඔයාලගෙත් මා කුණු හarp වැඩනේ ගුරුනාන්සේ. මේ මේ සරත නේද මේ? උඹ උඹ මගේ ජොබ් එකට කෙලින්නද හදන්නේ? උඹ මේ මේ උඹ දැනගන්න දෙන්න නෑ. ඒ මොකද්ද ඒ සද්දේ? ඒකෙන් වැඩක් නෑ හෙල්ලෙන්න එපා මූ කෙලි. සරත නෙමෙයි මේ.